ආයුබෝවන් ඔබ වෙත ඉදිරිපත් කරන ලද එල් ICT ආදර්ශ ප්‍රශ්න පත්‍රයට අදාළ පළමු එකේ සිට 7 වෙනි එක දක්වා වූ ප්‍රශ්න 60 සඳහා පිළිතුරු ඔබට අද බලා ගන්න පුළුවන්. නිවැරදි පිළිතුරු ඔබ සලකුණු කරගන්න ඔබට පුළුවන් ඔබගේ තියෙන ගැටලු දැනගන්න මෙම වීඩියෝ තුලින්.
මේ වෙනකොට ඔබ ලබාගත් ප්‍රශ්න 60 සඳහා පිළිතුරු සංසන්දනය කර අවසන් වෙනවා. ඔබට පුළුවන් දැන් ප්‍රශ්න 60 සඳහා ඔබට ලැබුණු පිළිතුර ඔබට සටහන් කර ගැනීමෙන් පසු ඔබට පුළුවන් නිවැරදි පිළිතුරත් සමග සංසන්දනය කරලා ඔබට තිබුණු ගැටලු නැත්නම් ඔබට වැරදුණු තැන් නිවැරදි කරගන්න. එවනම් මම සුබපතන ඔබට ඔබගේ මේ ප්‍රශ්න 60 සඳහා හොඳ පිළිතුරක් සපයමින් ළඟින් විභාගයට හොඳින් මුහුණ දෙන්න කියලා. සුබ දවසක්.